उदायरे सहृदय विशेषांगे आरंभ करान हदाने उदायरे सहृदय विशेषांगीन अभी हेमदाम उबे निवहन खेदवगन बहुम सुविशेषी चरित्र अभी कलाकार विशेषांगे खेदवगनावात क्रीडके मे वेडसट खेदवगनावात आचार्यवरे मे वेडसट खेदवगनावात ये खेदवगन आपू हेम संपदायक अतुलम बहुम संगवुनु एवगेम अतिशय वेदगत कथा वक्तीनवा ए कथा बहु वेलावट अपे जीवित वलट विनास अलुत अद्दकीम एक्कासु करा इतिन नदात उदायरे सहृदया विशेषांगेट किसीम वेनसक नतुव एहेम सुविशेषी चरितेकट अपि आराधना करा ओहु अपे केनेक अपे अतरे इपदुनु केनेक हेबै ओहु अपिट वडा विनास आकारयकट जीविते देखबु केनेक विनास आकारयकट जीविते देखबु निसाम ओहु विनास त्यामक अलुत त्यामक करन्न उत्साह करला तियेनवा अद अपे वेडसटहन तुलट एकतु वेन्नी व्यवसायिकेक ओहु असंक पेरेरा आयबोवान सुबु उदयसना सुबु उदयसना किलाश देन मं केमती मुलिन्म देनगन्न मुकद ओबे व्यापारय ओ अतरम व्यापारे आरंभ करनकोट मगे अतीत दिव्यान अरुदुदाहक वगे अतीतकट यथेन्दी अभी वतुर पिरीशुदुकर्ण उपकरण लंकावट गिनला इतरी तम अभी आरंभे पटांगाने इत यथेन्दी अतरम दंग दुलशी आरंभे लबागत वगे मैं ओके व्यवसायक मोडल अभी हनुन्वलुना यथेन्दी अभी विशेष मोनेऊना लंकावे बीच घटलू वलट विसुतुमक्ट अपे मे निष्पादने अभी कुहमद व्यापारात्मक इतेंदी वतुर पिरीशुदुकरण उपकरणे अभी लंकावट हनुन्वल दुदाहे मे गमन सार्थक करगणे अनु हई मे मंदन තරමට මන් දන්න ආකාරයට වතුර පිරිසුදු කරන නිර්මාණයේ විතරක් නෙමෙයි තබා තවත් දේවල් ඔබ ව්‍යවසායකෙක් විදිහට නිර්මාණය කරනවා ඇත්ත ඇත්ත ඒත් එක්කම අපි මේ ගමන යන අතරතුරේදී අපිට අවශ්‍ය වුණා අපිට තවත් ගැටලු ගොඩාරියක් අපිට දැක්ක අපි මේ සමාජයේ වටපිටාවේ තියෙනවා ඉතින් ඒ වෙනුවෙන් අපි රූබික් ෂුගර් කියන සීන් නිෂ්පාදනයත් අපි ජනතාවට හඳුන්වලා දුන්නා ඒකත් දැන් අවුරුදු 4කට වගේ කාලයකට පෙර ඉතින් ඒකත් සතුටුයි ඇත්තරම දැන් මේ නිෂ්පාදන දෙකෙන්ම අපි ශ්‍රී ලාංකික ජනතාවට ලොකු වැඩක් අපි නැත්නම් ලොකු වාසිදායක තත්ත්වයක් නිර්මාණය කරලා තියෙනවා දැන් ඕනම කෙනෙක් ව්‍යවසායකෙක් වෙනවා කියන්නේ නැත්නම් ව්‍යාපාරයක් ආරම්භ කරනවා කියන්නේ අභියෝගයක් සමහර දෙනෙක් කියනවා ව්‍යාපාරයක් ආරම්භ කරනවා කියන එක දන දන කරදරේ වැටෙන එක කියලා. මොකද රැකියාවක් කරෝතින් මාසේ අන්තිමට නිශ්චිත වැටුපක් හම්බ වෙනවා. හැබැයි ව්‍යවසායකයෙකුට මේ කතාව සහ මුලින්ම වෙනස් වෙනවා. ඇයි රැකියාවක් නොකර ව්‍යවසායකෙක් වෙන්න ඕනි කියලා හිතුවේ? අතරම මෙහෙමයි දුරශේ. අපිට දැන් ව්‍යවසායකෙක් දැන් අපිට දෙයක් ප්‍රශ්නයක් ගැටලුවක් හඳුනාගෙන අපිට ඒක විසඳුමක් දෙන්න පුළුවන් මට්ටමකට අපේ චින්තනය अपे इदिर्य गेनियान पुलुवा मम हितनवा एकें अपिट पुलुवां वेनवा अनिवार्यम होंद तनकट अपे मे तीन कारणाव गेनियान इति तेंदी अपि दें प्रश्ने उने अपि दें केने केने चार्ते वेडकरनावट वडा उदें दुराशके कारणा देख मतीन अपि केने केक वेडकरनकोट अपिट अडुपाडु बहु देवल नोयक देवल अपिट दनेन्न पुलुवा नम व्यवसायके पिदिरत अडुपाडु नोयक देवल दनेन्न पुलुवा हबै एतेंदी अपि धनात्मक वहितनवा नन अपिट अनिवार्यम ඉස්සරහට යන්න පුළුවන් ඕනෙම ශේෂ්ත්‍රයකදී. ඉතින් ඒක නිසා අපි හිතන ව්‍යවසායකයෙක් විදිහට බිහිවීම එක අතකින් ආත්ම තෘප්තියක් තියෙනවා. අපි රට වෙනුවෙන් දෙයක් කරනවා. අපි තව කෙනෙකුට රැකියාවල් උත්පාදනය කරලා දීලා තියෙනවා. ඍජුහා වක්‍ර. ඉතින් මේ හැමදේම අපිට ලොකු තෘප්තියකින් අපිට ජීවත් වෙන්න පුළුවන්. ඇයි ව්‍යවසායකෙක් වෙන්න කල්පනා කරේ? ව්‍යවසායකෙක් වෙද්දී අතේ ලොකු මුදලක් තියෙන්න ඕනේ කියලා තමයි බොහොම දෙනෙක් කියන්නේ. ඔබ එහෙම ව්‍යවසායකත්වයේ සම්බන්ධ පෞල් පරිසරයකින් එන කෙනෙක්ද? කිසිසේත්ම නැහැ. කිසිසේත්ම නැහැ. මගේ දෙමෝපියන් ඇත්තටම රජයේ සේවකයන්. ඉතින් අපි ඇත්තටම කියන්නේ අධ්‍යාපනය ලැබුවට පස්සේ අපිට ඇත්තටම දැන් අපේ කල්පනාව අපිට තිබුණා මේ මොනවද ප්‍රශ්න समाज अति मैंने गैटल मनोवाद मैं गैटल वोट विस तुम होयागन होयागन पोट दर मैं मगे पुरुद्धक्तियनो यम से पुरुद्धक मट मुख प्रश्न आव मम मेक बिजनेस मॉडल हादन मम मेक लियन उदाहरण कंप्यूटर आगावत एक्सेल शीट मगावदे सी आगदी वेडिया ये हम एक बिजनेस वेडी ने नमु बिजनेस ऐडिया गुडाते वालीनो समार कैलकुलेशन समार नरकेव ये तीनों थिंक एतेंदी अभी ये व्यवसायकत्वेट यान मार्गे दिमापियांगे पिहितीव नतिवनाट अपिटे गटलु अधुनाकेन अपिट इसराहट यान पुलुवां ये चिंतने तिविच्च निसातामाय अपि मम व्यवसायके क्विदेर अत्तरम मेगमन अपि मेतेंट आवे
व्यवसायिकेक वेद्दी ओनम केनेकुट आरंभेदी मुहुण देन्न तियेन अभियोग रसक् तियेनवा ओबट एक එහෙම නොවෙන්න විදිහක් නැහැ මුලදී තිබ්බ අභියෝග මොනවද ඇත්තටම ඔව් දැන් මගේ අවුරුදු 13 ක ඉස්සර මම පටන් ගත්ත වතුරු පිරිසුදු කරන ආයතනය දැන් ඇත්තටම ඒක අපි වෙනස්ම මොඩල් එකකට ගියේ දැන් සාමාන්‍යයෙන් කෙනෙක් හිතන පුළුවන් අපි දැන් ඒක කොරියාවෙන් තමයි වතුරු පිරිසුදු කරන නිෂ්පාදන ලංකාවට ගේන්නේ දැන් ලංකාවට නිෂ්පාදන ගෙනහැල්ලා ලංකාවේ වෙළඳපළට විකුණනවා කියන එක සාමාන්‍ය ඕන කෙනෙකුට කරන්න පුළුවන් වැඩක් නමුත් අපි මේක किसी मेकअप भी कुना नहीं है अब मेकअप रेंटर क्रमेट तमाय देने तो रेंटर क्रमेट देने कोटा पारी बोक किया तो मेकअप लाभ आगे नहीं सी ये तो कोटा मूल्य दी लोगों मूल्य का पीरवायक तरण नावश्वे नहीं है इतने तेंदी ये बिजनेस मॉडल का पीए विदर सार्थक है दुआ इतने दीर पास यापी मेकअप सर्विस करने विधि को हम ये तो कोटा मेकअप क्वालिटी का चेक कराने को हम ये किसी मत या අපිට කිසිම පූර්වාදර්ශයක් තිබුණේ නැහැ මට. මේ හැමදේම මුල ඉඳන්ම මට සකස් කරන්න සිද්ධ වුණා. ඒ හැමදේම මුල ඉඳන්ම සකස් කරලා ඒ තැනට ගෙනියන්න පුළුවන්කම තිබුණේ ඒ කියන කාරණාවත් එක්ක. ඉතින් ඒ නිසායි තර ඒ කියන්නේ සාමාන්‍ය කෙනෙක් හිතුවා නම් සමහර ලාට මේ වතුර පිරිසුදු කරපන් ලංකාවට ගෙනහලා විකිණීම තමයි කරන්න ඇති. නමුත් විකිණීම කරා නම් මම හිතන්නේ නැහැ මේ සාර්ථකත්වයට යන්න පුළුවන් කියලා. නමුත් අර වෙනස් කෝණයකින් මේක දැකලා අපි ඒක එතෙන්ට ගినాපු එක තමයි අපේ ජයග්‍රහණය එහෙම නැත්නම් අපේ මේ සාර්ථකත්වයේ රහස වුණේ. ඔබ කියනවා ද ඔබ සාර්ථක ව්‍යවසායකෙක් සාර්ථක ව්‍යාපාරිකයෙක් කියලා. එහෙම ඔබ සාර්ථක වුණේ ඔබේ උත්සාහින්දද කැපකිරීමින්දද? ඇත්තටම මහා පරිමාණ ගැටලු රාශියකට මැදිහත් වෙනවා. ඇත්තටම දැන් දුලක්ෂ මට දුලක්ෂ ඉස්සල්ලා අහපු ප්‍රශ්නයක් මට මතකයි ලොකු මුදලක් අවශ්‍ය වෙනවා. ඇත්තටම දැන් ලොකු මුදලක් අවශ්‍ය වෙන්නේ නැහැ ව්‍යවසායකෙකුට ඉස්සරහට යන්න. ලොකු චින්තනයක් තමයි තියෙන්නේ. අපි ඒ දැක්ම තියෙනවා නම් අපි කොතෙන්ද යන්නේ කියන දැක්ම තියෙනවා නම් අපිට අනිවාර්යයෙන් ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් එතෙන්දී ගැටලු විදිහට ලොකු ප්‍රශ්න ගොඩක් ආවා. දැන් අපි හිතමු දැන් අපි මේ ව්‍යාපාරය කොතනින්ද පටන් ගන්නෙ? කොතෙන්ද ගෙනියන්නේ? දැන් කවුද අපේ පාරිභෝගිකයෝ වෙන්නේ? මේ පාරිභෝගිකයෝ අපි කොහො අපි අතර විශ්වාසය දිනා ගැනීම පිළිබඳ ලොකු ප්‍රශ්නයක් ආවා. දැන් අපි කෙනෙක් ගිහිල්ලා අපි වෙන්නේ මේක තමයි අපේ නිෂ්පාදනය මෙන්න මේක ලබා ගන්න කියලා කිව්වට ඒ පාරිභෝගිකයෙක් අපි විශ්වාස කරන්නේ නැහැ. යම් කිසි දුරකට ඒ විශ්වාසය ගොඩනගා ගන්න අපිට ලොකු ක්‍රියාවන් කරන්නවා. අනිත්ක අර දැන් කියවුවා වගේම අපි ගොඩක් ලොකු මුදල් වියදම් කරලා නෙමෙයි මේ වැඩේ කරන්නේ. ඒ කියන්නේ අපි මූලික ඊතම සුළු ප්‍රාග්ධනකින් පටන් ගත්තා. ඉතින් දෙද්දී අපිට ඔය මේ ඇඩ්වර්ටයිස්මන්ට්ස් වලට එහෙම නැත්නම් ලොකු ඒ වගේ වෙළඳ ප්‍රති වලට අපිට වියදම් කරන්න සල්ලි නෑ. නමුත් ඒක නැතුව අපි එහෙම නැත්නම් පාරිභෝගිකයා කෙලින්ම මුණ ගැහිලා පාරිභෝගිකයාට මේ විශ්වාසය ඇති වෙන විදිහට මේ නිෂ්පාදනයේ පාරිභෝගිකයාට හඳුන්වලා දීලා තමයි අපි මේ විශ්වාසය දිනාගත්තේ. ඉතින් ඉන්සාර ගැටලු අපි ඒ ගැටලුත් මම හිතන්නේ ඒව අපි ධනාත්මකව හිතලා ඒවට අපි නොයෙකුත් විසඳුම් දුන්නා. ඒ විසඳුම් සාර්ථක වීමත් සමගම තමයි මේ ව්‍යාපාරය ඉස්සරහට ආවේ. මම කැමතියි මේ ඔබේ ආයතන නිෂ්පාදනය කරන මෙන්න මේ නිෂ්පාදනය ගැන අහන්න. ඔව් මේක රූබික් ෂුගර් කියුබ්ස්. ඇත්තටම දැන් මේක අවුරුදු 4කට ඉස්සෙල්ලා අපි පටන් ගත්තා. ඇත්තටම දැන් මේක මූලිකම ගැටලුවක් වෙලා තිබුණේ ශ්‍රී ලංකාවේ දියවැඩියාව සම්බන්ධව. දැන් ශ්‍රී ලංකාවේ දියවැඩියාව ගත්තොත් 9%කට වගේ ප්‍රමාණයකට ශ්‍රී ලාංකිකයෝ දියවැඩියාවෙන් පෙළෙනවා. ඊට අමතරව 30%ක වගේ ප්‍රී ඩයබටික් එහෙම නැත්නම් ඩයබටික් ඒ කියන්නේ දියවැඩියාව ආසන්නතා මට්ටමක ඉන්නවා. ඉතින් දැන් මේ කාරණා දෙක ගත්තොත් එහෙම ලංකාව සෞඛ්‍ය සම්පන්න ජනතාවක් නෙමෙයි ඉස්සරහට බිහි වෙන්නේ කියන අපිට ප්‍රශ්නයක් ආවා. ඉතින් එතෙන්දී අපි කල්පනා කරනකොට බැලුවා ඇයි මේකට හේතුව? මේකට ප්‍රධානම හේතුව තමයි වැඩිපුර සීනි පරිභෝජනය කිරීම. ඒතකොට සීනි පරිභෝජනය කරනවා නම් අපි ඒකට කොහොමද කන්ට්‍රෝල් එකක් කොහොමද එහෙම නැත්නම් මේකට අපි සීමාව පනව ගන්න එකද? සීමාව පනව ගන්න එක දැන් සමහර වෙලාවට අපි වෛද්‍යවරයෙක් ගාවට ගියාම කියනවා සීනි හැඳි දෙකක් ගන්න, සීනි හැඳි තුනක් ගන්න. නමුත් අපි සීනි හැඳ මොකද්ද කියන එක ගෙදෙද්දී අපිට ඔක හොයාගන්න බැරි වෙන්න පුළුවන්. සමහරට අපි ඒකට ළඟ තියෙන සීනි හැඳි දෙකක් දාලා අපි ඒකක් බොනවා. සීනි ගතිය මදි නම් තචුට්ටක් දා ගන්න. ඒතර අපි ඒකට යන ග්‍රෑම් ගාන ගැන අපිට කිසිම අවබෝධයක් නැහැ. නමුත් අපි දැන්ට ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් කියලා තියෙන්නේ කාන්තාවකට ග්‍රෑම් 25ක් සහ පුරුෂ පක්ෂයට ග්‍රෑම් 36ක් වගේ. ඉතින් දැන් ඔය ග්‍රෑම් ගාන ගැන හැඳි ගැන කතා කරොත් තොල ලොකු ප්‍රශ්න ගැටුමක් තියෙනවා. ඉතින් ඒක නිසා අපි මේ ග්‍රෑම් හතරට මේ කියුබ් එකක් එක කැටයක් හදලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි කියන්නේ කැට දෙකක් දාලා එක තේකෝප්පයක් හදාගෙන බොන්න පුළුවන් නම් එදිනෙදා අපිට නිරෝගී වෙනවා. එතකොට ඒ කියන විදිහට සාමාන්‍ය කැට 6ක් එහෙම නැත්නම් තේකෝප්ප 3ක් අපිට බොන්න පුළුවන් ලෝක සෞඛ්‍ය සංවිධානයේ ඒ තියෙන සීමා සහිත. එහෙම හිටියොත් අපිට දියවැඩියාව වළක්ව ගන්න පුළුවන්. ඉතින් ඔය කියන සමාජ ගැටලුවට විසඳුමක් විදිහට තමයි මේ කියන නිෂ්පාදනය ශ්‍රී ලාංකිකයන් අතරපත් වෙන්නේ. ඕනෙම ව්‍යවසායකෙක් ව්‍යාපාරිකයෙක් ව්‍යාපාරයක් බවට පත් කරන්නේ සමාජයේ ඔහු දකින ගැටලුවක්. ගැටලුවකට පිළිතුරක් තමයි ඔහු වළවි කරන්නේ. දැන් ජලය පිළිබඳව ගැටලුව, පානීය ජලය පිරිපහදු කිරීම පිළිබඳව ගැටලුව, ඒ වගේම මේ සීනි ගැටලුව කාලාන්තරයක් තිස්සේ අපේ සමාජය
තියෙනවා. හැබැයි ඒ තියෙන තරමටම විසඳුම් වෙළඳ ලෝකයෙන් අපිට ලැබිලා තියෙනවා. ඔබ හිතුණ නැද්ද ඔබේ නිෂ්පාදනය නැත්තම් ඔබේ ව්‍යාපාරය ෆේලිය එකක් වෙයි කියලා නැත්තම් ව්‍යාපාර ලෝකයේ තුල ඔබ අසාර්ථක වෙයි කියන බිය ඔබට ආරම්භෙදි දැනුනේ නැද්ද? නෑ ඒකට ඇත්තටම ආත්ම විශ්වාසය තමයි තියෙන්නේ. අනිත් එක දැන් අපි සාමාන්‍ය ව්‍යාපාරයක් පටන් ගන්නකොට දැන් ඕනෑම කෙනෙකුට ව්‍යාපාරයක් පටන් ගන්නකොට ඒ දැක්ම තියෙන්න ඕනේ සහ අපිට තියෙන්න ඕනේ අපේ ආත්ම විශ්වාසය අපි මේ व्यापार कोतेंटदिन्यातनद मेक तीयोणे यतपट एक कारणव व्यापार पटंगन व्यवसायक आगे मनस एंदोणे ये मनस एंदीन ये කාරණාවට තමයි අපි සාක්ෂාත්කර ගන්න යන්නේ. එතකොට අර වගේ දේවල් මං හිතන්නේ ඒ වගේ ඍණාත්මක දේවල් අපේ තුලින් බිහි වෙන්නේ නැහැ. ඔබ මුලින් ඔබේ ව්‍යාපාරය ආරම්භ කරේ සේවකින් කී දෙනෙක් එක්කද? ඇත්තටම කියනවා නම් මමයි තව කෙනෙකුයි විතරයි අපි සේවකයෝ විදිහට හිටි. අද වෙද්දි කී දෙනෙකුට රැකියා ලබා දෙනවද? අද වෙද්දි වතුරු පිරිසුදු කරන ආයතනයේ ඇත්තටම දැනට 50කට වඩා වැඩි සේවක සංඛ්‍යාවක් ඉන්නවා. ඒ වගේම සීනිකට් නිෂ්පාදන ආයතනයේත් දැනට සේවකයෝ 20කට වැඩි ප්‍රමාණයක් සේවය කරනවා. බොහෝ දෙනෙක් කියනවා කොච්චර ව්‍යාපාර කරත් කොච්චර ව්‍යවසායකින් බිහි වුණත් ලංකාව කියන්නේ ව්‍යාපාර කරන්න නුසුදුසු රටක් කියලා ඔබ ඒ කතාව පිළිගන්නවද? කිසිසේත්ම නැහැ. ලංකාවේ ව්‍යාපාර කරන්න පුළුවන් ඕනෑම තරම් පරිසර සාධක තියෙනවා. ලංකාවේ දේශීය නිෂ්පාදනවලට ලංකාවේ තියෙන අමුද්‍රව්‍ය හිතා ගන්න බැරි තරම්. දැන් ඇත්තටම මම කිව්වට කමක් නෑ අපි කාලේ අරගෙන කිව්වත් කමක් නෑ. මොකද ඇත්තටම මේක වටින දෙයක්. මොකද දැන් අපි හිතුවොත් එහෙම දැන් පසුවස්සුණු හානිය. දැන් ලංකාවේ 40%ක් නිෂ්පාදන වලින් එළවලු පළතුරු වලින් ඒවා සියල්ලම අපත යනවා. ඉතින් දැන් ඒවට විසඳුම් අපිට දෙන්න පුළුවන් දුරශී. ඒ වගේම දැන් මහා මාර්ග වල තදබදය. එහෙම නැත්නම් අපි හිතුවොත් තව මොන හරි දේශීය නිෂ්පාදන අපි හිතමු දේශීය ගස් වර්ග එහෙම නැත්නම් එළවලු වර්ග ඒ වගේ දේවල් අපිට අනිවාර්යයෙන් මිශ්‍ර කරන්න පුළුවන්. මම හිතන්නේ හරියට හිතන්න පුළුවන් ව්‍යවසායකයෝ බිහි වෙනවා නම් ලංකාව නැත්නම් හිතන්න පටන් ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඇති තරම් නිෂ්පාදන එහෙම නැත්නම් ව්‍යාපාර ව්‍යවසායකයන් ඕන තරම් බිහි වෙන්න පුළුවන් හොඳ භූමියක් මේක. කුඩා පරිමාණ ව්‍යවසායකින් කරන තවත් චෝදනාවක් තමයි ලංකාවේ රජය නැත්නම් ලංකාව පාලනය කරන ආයතන විසින් දේශපාලනය විසින් කුඩා පරිමාණ ව්‍යවසායකයට අතහිත දෙන්නේ නැහැ කියලා. යම් තාක් දුරට ඇත්ත වෙන්න පුළුවන් දුරශි. නමුත් ඉතින් අපිට අපේ දේවල් අපිට කරගන්න පුළුවන් මට්ටමකට අපි හැඩගුරුකම් වෙන්න ඕනේ. දැන් අපි හිතනවා නම් හරි මම මෙන්න මේ ව්‍යාපාරය කරනවා මට මෙන්න මේ ශක්තිය තියෙනවා මම මේක කරගෙන යන්න පුළුවන් කියන තර මම හදාගෙන ඉන්නවා නම් රජයෙන් සහනයක් ලැබෙනවනේ ඒක තව ඉදිරිපින්මක් වෙනවා. නමුත් මම මගේ ටික මම කරගෙන යනවනේ. ඉතින් ඒක නිසා මට ඒක ප්‍රශ්නයක් නෑ. ඉතින් දැන් එතෙන්දී දැන් සමහර වෙලාවට ව්‍යාපාරයක් පටන් ගන්න කෙනෙකුට තියෙන ප්‍රශ්නේ තමයි ඒගොල්ලෝ හරියට මේ ව්‍යාපාර මොඩල් එක මොකක්ද ඒකේ තියෙන රිසර්චර්ස් ඒවා කරලා නැති ප්‍රශ්නයක් තියෙනවා. දැන් රිසර්චර්ස් කියලා කිව්වහම සමහර වෙලාවට කෙනෙකුට හිතෙන්න පුළුවන් ඒක ටිකක් හරි බෑරුම් දෙයක් ඒක ලොකු දෙයක් ඔය පත්තරවල ලියන්න ඕනේ මේ Word Excel sheets ගොඩක් පුරවන්න. නෑ එහෙම නැහැ. අපිට කොලේකුයි පෑනකුයි ගත්තා නම් අපිට මොනවද වෙලද පොලට ගියා නම් ඒත් දුරකථනයෙන් අපිට පුළුවන් මේ දේවල් ලබා ගන්න. ලබා ගන්න වෙලාව අපිට පුළුවන් ලොකු database එකක් එහෙම නැත්නම් ලොකු විස්තර ටිකක් අපිට හදා ගන්න පුළුවන්. ඉතින් ඒක පදනම් කරගෙන අපිට පුළුවන් අපේ ව්‍යාපාරය ගොඩනගන්න. අපි පිටරටින් බඩුවක් ගන්නවා නම් ඒ බඩුව දැනට කොහොමද මේ ලංකාවේ වෙළඳ පොලේ මේවා වෙන්නේ මොන වගේ ඉල්ලුමක්ද මේකට තියෙන්නේ කියන එක ඒ වගේ දේවල් researchers වලින් කරන්න පුළුවන්. එතකොට අපිට හිතන්න පුළුවන් මේ වෙක්ක ගෙනාවොත් මට මේක කරන්න පුළුවන් වේද නැද්ද කියන එකනේ. ඉතින් එහෙම නොකර ඉන්න තාක්කල් ඒ කියන්නේ එතෙන්දී අපි බලාපොරොත්තු වෙන්න නරකයි. අපිට රජයෙන් මේ ටික හම්බ වෙයිද රජයෙන් මුදල් හම්බ වෙයිද රජයෙන් තාක්ෂණ හම්බෙයි අපිට ඒව හම්බ වෙනවා නම් තව දුරටත් අපේ ඉදිරිපින්මක් වගේ තමයි මම ඉස්සර කිව්වා වගේ. නමුත් ඒක ගැන බලාපොරොත්තු වෙන්න කරන්න ඕනේ නැහැ. මොකද අපේ ජනතාව ශක්තිය තියෙනවා. මොකද අපි හොඳ අධ්‍යාපනයක් තියෙනවා සියලුම දෙනා අපේ ලංකාව ඉගෙනගත්ත අය ඉන්නේ. ඉතින් මම හිතන්නේ ව්‍යවසායකෙක් බිහි වෙන්න දැන් අනිත් එක තව ප්‍රශ්නයක් තමයි හැමෝටම ව්‍යවසායකයෝ වෙන්න පුළුවන්ද කියන එක. ඉතින් ඒක සමහර වෙලාවට මම මගේ නම් උත්තරේ ඔව් කියලා. හැබැයි කරන්න දෙන හෝම්වර්ක් ටිකක් තියෙනවා. මොනවද හෝම්වර්ක්? ඒ කියන්නේ තමන් හිතන්න ඕනේ. සමාජයේ තියෙන ගැටලු හැමතිස්සෙම හිතන්න ඕනේ. දැන් මෙතන මොකක් හරි ප්‍රශ්නයක් තුනක් පාරේ යනකොට, කඩේට යනකොට, දැන් අපි මේ සමහර සුපර් මාකට් එකේ අපි ගෙවල් 3-4ක් තියෙනවා. ගෙවල් 3-4න් වාහන ටික සුපර් මාකට් එකට යනවා. දැන් ඕක කල්පනා කරන්න ඕනේ මේකට වෙන විදිහක් නැද්ද? මේ පාරේ යනකොට යන මාර්ග තදබදේ එහෙම නැත්නම් ඉන්ධන දහනේ ඒ වගේ දේවල් අපිට අඩු කරගන්න විදිහක් නැද්ද? එතකොට ඒකට විසඳුමක් විදිහට අපිට මොකක් හරි ඩිලිවරි සිස්ටම් එකක් එහෙම නැත්නම් අපිට තාක්ෂණය භාවිතා කරලා දෙයක් කරන්න පුළුවන් නම් අන්න ඒක තමයි විසඳුම. ඒක නිසා මම හිතන්නේ නැහැ කාටවත් ඇඟිල්ල දික් කරන්න නැතුව අපිට පුළුවන් අපේ දේවල් අපිට ඉස්සරහට. ඇත්තටම දැන් මම වුණත් අපි කතා කරත් අපි රජයෙන් කිසිම දෙයක් අපි බලාපොරොත්තු මේ අපි එහෙම දේවල් අපි බලාගෙන හිටියෙත් නැහැ අපිට ලැබුණෙත් නැහැ. අපි ඒක බලාපොරොත්තු වෙන්නේ නමුත් ඒක මම හිතන ධනාත්මක හිතලා අපිට ඉස්සරහට ගෙනියන්න පුළුවන්. දැන් ලංකාවේ වෙළඳ පොලේ ඕනතරම්
අධික රුධිරයේ අධික සීනි තියන අය වෙනුවෙන් මේ වගේ නිෂ්පාදන තියෙනවා පෙති වර්ග තියෙනවා මෙවැනි ආදේශක තියෙන අය වගේම ජලය පිරිපහදු කර ගැනීමටත් ඕන තරම් උපාංග මිලදී ගන්න තියෙනවා මේවා අතුරින් මේ ඔබේ නිෂ්පාදනය කොහොමද වෙනස් වෙන්නේ ඔව් සීනි එක ගැන කතා කරොත් එහෙම sugar cubes ලංකාවේ නිෂ්පාදනය කරන එකම ආයතනය අපි තමයි ඉතින් එතෙන්දී සමහර නිෂ්පාදන තියෙනවා සීනි ආදේශක කිව්වහම ඇත්තටම එක රසකාරකයක් එකෙදි වෙන්නේ අපිට දිවට දැනෙන රසය උද්දීපනය කිරීම පමණයි. නමුත් මේක 100%ක් ස්වභාවික උක්සීනි වලින් හදන නිෂ්පාදනයක්. මෙතෙන්දි කරලා තියෙන්නේ කිසිම රසායනිකයක් මිශ්‍ර කරන්නේ නැතුව සීනි ප්‍රමාණයකට සකස් කිරීම පමණයි. එතකොට කියුබ් එකක් කැටයක් විදිහට සකස් කිරීම පමණයි කරලා තියෙන්නේ. එතකොට ග්‍රෑම් 4කට හදලා තියෙන්නේ. එතකොට දැන් මෙතෙන්දි කිසිම රසායනිකයක් මේකට කලවම් වෙලා නැහැ. ඉතින් දැන් එතෙන්දි අර සීනි ඇඟෙන් අඩු කරන ඒ වගේ නිෂ්පාදන රාශියක් වෙළඳපළේ තිබ්බට ඒ සියල්ලේම යම්කිසි රසායනිකයන් මිස්ටර් අඩංගු වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මේක ලංකාවේ එකම නිෂ්පාදනය නිසා අනිවාර්යයෙන්ම පාරිභෝගිකයන්ට වෙන ආදේශක වලට යන්න දෙයක් නැහැ මේකම එකම තරංගයක් නැතුවම අපිට මේකෙන් ඉස්සරහට යන්න පුළුවන් එතකොට ඒ වගේම වතුර එක ගත්තත් අපි ජල පිරිසුදු කරන උපකරණත් අපි රෙන්ටල් ක්‍රමයට ගන්නවා නම් එතෙන්දි ලංකාවේ තියෙන එකම ආයතනය අපි විතරයි ඉතින් එතෙන්දි අපිට තියෙනවා තනි හෝස් රේස් එකක් ඉතින් අපි ඒකෙත් අපි ඉස්සරහට යන නිසා ඉතින් එතෙන්දි අපිම තමයි තෝරගන්න වෙන්නේ පාරිභෝගිකයන්ට ඉතින් ඒ දෙකෙන්ම අපි ජයග්‍රහණය කරලා තියෙනවා මොකද ඒ ඇත්තට මේක කියන්නේ වෙනස් බිස්නස් මොඩල් එක නිසා නැත්තම් අපිට පුළුවන් වෙන්න තිබුණා වෙන මොකක් හරි ව්‍යාපාරයක් කරන්න කම්පිටිටර්ස්ලා එහෙම නැත්තම් තරංකාරී ආයතන රැසක් එක්ක දුව දුව ඉන්න නෑ නමුත් අපි මේ දුවන්නේ තරංකාරී ආයතන කිසි දෙයක් නැතුව ඉතින් ඒක නිසා අපිට ඉස්සරහට යන්න ලොකු ශක්තියක් වෙලා තියෙනවා දැන් කොරෝනා වලින් පස්සේ ලංකාවේ නිෂ්පාදන ගැන විශේෂ ඇල්මක් ඇති වෙලා තියෙනවා බොහෝ ජනමාධ්‍ය ආයතන වලින් ඒ වගේම සමාජ ශාලා බඩවිලින් ලංකාවේ නිෂ්පාදන ගැන කතා කරනවා හැබැයි ලංකාවේ නිෂ්පාදන සඳහා තවමත් වෙළඳපොලේ ලොකු ඉල්ලුමක් හැදිලා නැහැ ඔබ මේ කතාව පිළිගන්නවද ලංකාවේ දැන් එතන ප්‍රශ්නේ තියෙන්නේ මිල සම්බන්ධව තමයි දැන් අපිට දැන් මට දැනෙන විදිහට සමහර වෙලාවට ලංකාවේ නිෂ්පාදනයක් නිෂ්පාදනය කරලා වෙළඳපොලට එනකොට ඒකේ මිල පාරිභෝගිකයාට ගන්න පුළුවන් මිලකට තියෙනවා නම් අනිවාර්යයෙන් ලංකාවේ නිෂ්පාදනයක් අනිවාර්යයෙන්ම අලෙවි වෙනවා. හැබැයි එතෙන්දී දැන් එතෙන්දී නම් අන්න ඒ වගේ දේවල් දී රජය මූලිකව ජාතික වැඩපිළිවෙලකදී මැදිහත් වෙන්න වෙනවා. මොකද දැන් සාමාන්‍ය රටේ දේශීය දේවල් වල ගාණ අඩු වුණොත් එහෙම නැත්නම් දේශීය දේවල් පාරිභෝගිකයන් මිලදී ගන්න පුළුවන් මට්ටමකට ආවොත් අනිවාර්යයෙන්ම දේශීය දේවල් වලට පාරිභෝගිකයාගේ අත යනවා. හැබැයි එතෙන්දී යම්කිසි තරංකාරීත්වයක් තියෙනවා. මොකද ඇත්තටම දැන් අපිට වඩා චීනය, ඉන්දියාව වගේ රටවල් මහා පරිමාණයෙන් නිෂ්පාදනය කරනවා. එතෙන්දී ඒගොල්ලන්ගේ පිරිවැය ගොඩක් අඩුයි. එතකොට මේ නිෂ්පාදනයේ අඩු මිලට තමයි ලංකාවට එන්නේ. එතෙන්දී ප්‍රශ්නයක් තියෙනවා. නමුත් මම හිතනවා දැන් සාමාන්‍ය ගොඩාක් අයගේ මනස සැකසීලා තියෙනවා. නමුත් අපි ගාන පොඩ්ඩක් එහා මෙහා වුණත් අපි දේශීය නිෂ්පාදන වලට යමු කියන එක. ඉතින් මම හිතනවා මමත් ඉල්ලීමක් කරනවා අපි පුළුවන් තරම් දේශීය නිෂ්පාදන වලටම යමු. මොකද දේශීය දේවල් ඉස්සරහට ගෙනිච්චොත් අපිට ඉන්දියාව, චීනය පරදවන නිෂ්පාදනයක් ශ්‍රී ලංකාව තුළ බිහි කරන්න පුළුවන් කියලා. ඔබ ව්‍යාපාරිකෙක් විදිහට පසුගිය අවුරුද්දේ අප්‍රේල් මාසයේ සිදු වුණු පාස්කු ප්‍රහාරයකදීත් යම්කිසි පීඩනයකට ලක් වෙන්නේ නැති අනිවාර්යෙන් බොහෝ ව්‍යාපාරිකින් ව්‍යවසායකින් මේ කතාව කිව්වා. ඊට පස්සේ මේ අවුරුද්ද වෙද්දී ආයමත් අපිට ගෝලීය වසංගතයට මුහුණ දෙන්න වුණා. ව්‍යවසායකෙක් විදිහට මේ තත්ත්වය කොහොමද ඔබට දැනුනේ? ඔව්. ඇත්තටම ඒ වගේ ප්‍රශ්න ගැටලු සෑහෙන්න අපිට එනවා. ඒ කියන්නේ එහෙම ප්‍රශ්න ආවහම අපි හැමතිස්සෙම උත්සාහ කරන්නේ ඒ ප්‍රශ්න වලට විසඳුම්. දැන් උදාහරණයක් විදිහට දැන් අපි දැන් මේ කොරෝනා වෛරස් එක ගැන දැන් අපි ඇත්තටම දැන් තවම දන්නේ නැහැ මේක තව මාස දෙකකින් ඉඳිවර වෙන්නේ පහකින්ද අවුරුද්දකින්ද දෙකකින්ද කියලා. ඉතින් දැන් අපේ කලබලකාරීත්වය එහෙම නැත්නම් අපේ ඉන්න සියලුම දෙනාගේ ශක්තියෙන් අපි දැන් මේක හදලා තියෙන අවුරුදු දෙකකින් එහා අවුරුදු දෙකක් මේ ප්‍රශ්නේ තිබ්බොත් අපි මොකද කරන්නේ? මේ ප්‍රශ්නේ අවුරුදු දෙකක් තිබ්බොත් එතකොට අපිට දැන් අපි බිස්නස් මොඩල් එක ටික ටික වෙනස් කරන්න ඕනේ. එතකොට අපි කොහොමද ගෙදර ඉඳන් වැඩ කරනවද? අපි කොහොමද තාක්ෂණයේ මිනිසුන්ට ලබා දෙන්නේ? මේක හයි කරන විදි කොහොමද? ඒ නිසා අපි අවුරුදු දෙකක් මේ ප්‍රශ්නේ තිබුණොත් කියලා ඉවරලා අපි හිතලා තමයි අපි දැන් අලුත් ක්‍රමෝපායන් ඉස්සරහට ගෙනියන්නේ. ඉතින් මම හිතනවා මේක හොඳ වෙයි කියලා අවස්ථාවක් කරගන්න අනිත් ව්‍යාපාරිකයන්ටත් අනිත් ව්‍යවසායකයන්ටත් තමන් හිතන්න දැන් මේ ප්‍රශ්නේ ඇත්තටම අවුරුදු දෙකක් තිස්සේ එක දිගට ඇදගෙන ගියොත් එහෙම අපි කොහොමද මේ ප්‍රශ්නේ විසඳෙන්නේ? අපි අපේ කම්පැනි වහනවද? අපේ සේවකයන් පඥාට ගෙවන්නේ නැද්ද? මොකද කරන්නේ? අපිට එහෙම කරන්න බෑ. නමුත් අපි අලුත් දේවල් හිතන්න ඕනේ. අපිට ප්‍රශ්න එන්නේ අපි ඉස්සල්ලා කිව්වාගේ සමාජයේ ගැටලු නම් අපේ ව්‍යවසායකත්වයේ විහිවීමට හේතුව මේකත් සමාජයේ ඉදිරියට ප්‍රශ්නයක්. ඉතින් මේ ප්‍රශ්නේ ගැටලුවක් විදිහට අපි අරගෙන ආවොත් අපේ ව්‍යවසායකත්වය එහෙම නැත්නම් අපේ ව්‍යාපාරය ඉදිරියට ගෙනියන්න පුළුවන්. ව්‍යවසායකයෙකුට වැදගත් වෙන්නේ මුදල්
මුදල් කලමනා කරනද එහෙමත් නැත්නම් නිර්මාණශීලී චින්තනයේද thinking pattern එක වෙනස් කිරීම ව්‍යවසායකයෙකුට බොහොම වැදගත් කියලා කියනවා ඇත්තද මේක ඇත්තටම ඔව් නිර්මාණශීලීත්වය 200කින් අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා ඒ වගේම මුදල් පාලනය කිරීමත් ඔය දෙකම එකසේ වැදගත් වෙනවා මොකද සමහර අය නිර්මාණශීලීත්වයෙන් ඉස්සරහට යනකොට තමන් දන්නේ නැහැ තමන් මොන තැනද ඉන්න ඕනේ තමන් කොහොමද මේක කොස්ටින් කරගන්නේ සමහර කොහොමද මේක විකුණන්නේ ඒතර ඒකෙදිත් ලොකු ප්‍රශ්න වලට බලපානවා ඉතින් ඔය ඔය කාරණා දෙකම එක විදිහටම බලපානවා මොකද එතෙන්දී සමහර අය දැන් අපි හිතනවා මොන හරි ව්‍යාපාරයක් පටන් ගත්තාම ආරයිට් අපි මෙතනින් මේ භාණ්ඩය ගෙනහලා මේ භාණ්ඩය මෙතෙන්ට දෙමු අපිට ප්‍රශ්නයක් නැහැ මෙච්චරක් ලාභය තියෙනවා කියලා නමුත් අර එතෙන්දී ඒගොල්ලන්ට සැඟවිච්ච වියදම් තියෙනවා තමන් නම් එතෙන්ට යන්නේ තමන්ගේ වාහනේ නම් එතෙන්ට යන්නේ එතකොට ඒ වගේ සැඟවිච්ච වියදම් මේකට එකතු කරන්නේ නැහැ ඉතින් එතෙන්දී තමන් නොදැනුවත්වම පාඩුව ලාභ ලබනවා ඉතින් එතෙන්දී අර ඔය කියපු කාරණා වෙනවා අනිවාර්යයෙන්ම තමන් අනිවාර්යයෙන්ම හොඳ සවිඥානික ගතියකින් ඉන්න ඕනේ ඔය කියන කාරණා ගිනුම් ගත කිරීම සම්බන්ධව ඔබ හිතන්නේ අද වෙද්දී ඔබ සාර්ථක ව්‍යාපාරිකයෙක්ද ඇත්තටම මම හිතනවා මම සාර්ථක ව්‍යාපාරිකයෙක් ඒ සාර්ථකත්වයේ රහස උත්සාහයේද කැපවීමද ඉතිරි කිරීමද නැත්තම් මේ දේවල් වලට අමතරව රහස් තිබ්බද ඔව් ඇත්තටම මේ තමන් කියන්නේ තෝරාගත්ත නිර්මාණශීලීත්වයෙන් යුතුව තෝරාගත්ත බිස්නස් මොඩල් එක පිළිබඳව විශ්වාසයක් ඇතුව ඉදිරියට ගෙන යාම තමයි අත්‍තරම ඒකේ රහස තියෙන්නේ. ඒ කියන්නේ අපි තෝරගත්ත දේ හරි දේ තෝරගත්තා. ඒ තෝරගන්න ඇත්තටම ඔතෙන්දි තමයි අර කියන ව්‍යවසායකත්ව මනස යොදවන්නේ. දැන් මම මේ හරි දේද මම මේ තෝරගත්තේ කියන එක. ඒ තෝරගත්ත එක ඉස්සරහට ගිනේ. අනිත් එක දැන් සාමාන්‍ය ව්‍යාපාරයක් අපි හිතමුකෝ gedara පැදුරු වෙනවා කියලා පැදුරු වෙන කෙනාටත් තියෙන්න ඕනේ චින්තනයක් තව අවුරුදු 5කින් මම මේ කොතනද ඉන්නේ. තව අවුරුදු 10කින් මම මේ කොතනද ඉන්නේ. එතකොට මම දවසකට කරන්න ඕනේ කොච්චරක්ද? එතකොට මාසෙකට මම මේ තියෙන ඒ මම යන්න ඕනේ ඒ තියෙන ඉලක්ක කරා මම යනවද කියන එක. ඉතින් අනේ ඒ දේවල් ටික ඒ ඉලක්ක ටික අපේ මනසේ රැඳිලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපිට සාර්ථකත්වේ කරා යන්න පුළුවන්. ඔබ කල්පනා කරේ නැද්ද මේ විශේෂයෙන් ඔබේ නිෂ්පාදනය දුඹුරු සීනි කැට සහ මේ සුදු සීනි කැට ආශ්‍රිත නිෂ්පාදනය පිටරට වෙළඳපොළට යවන්නවද? අතරම පිටරට වෙළඳපොළට දැන්ට යවනවා. මාලදිවයින මැද පෙරදිග ගොඩක් නොයෙක් රටවලට යවනවා. මොකද ශ්‍රී ලංකාවෙන් නිෂ්පාදනය කරන එකම කැටේ මම කියපු විදිහටම. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන් පිටරට වලට අපි දැන් පහුගිය අවුරුදු 4 තුර විශාල ප්‍රමාණයක් අපි පිටරට සමාගම් සඳහා සම්බන්ධ වෙලා ඒගොල්ලොත් එක්ක ඇග්‍රීමෙන්ට් වලටත් ගිහිලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ දිගටම අපින් ගන්නවා. ඉතින් ඒකත් සතුටුයි අපිට කියන්නේ. මොකද මාලදිවයින වගේ රටවල වලට ගොඩක් ඒ වගේ නිෂ්පාදන නැහැ සීනි වගේ දේවල්. ඉතින් අපෙන් අනිවාර්යයෙන් මේ සීනි කැට වලට ගොඩක් ඔය හෝටල් ශාස්ත්‍ර තියෙනවා. ඒ ශාස්ත්‍ර වලට අපි මිලදී ගැනීම කරනවා. විවිධ ශාස්ත්‍රවල ලෝකය වැළඳගත් ඉහළ සන්නාම එහෙමත් නැත්නම් බ්‍රෑන්ඩ්ස් තියෙන උදාහරණයක් විදිහට මයිකල් කෝ, ලූවී විටෝන්, ගුචි, ටොමි හිල්ෆිගර් මේ සන්නාම අතරට මේඩ් ඉන් ශ්‍රී ලංකා එහෙමත් නැත්නම් අපේ නිෂ්පාදනයක් යන එක හිණයක් විතරක්ද? උත්සාහ කරොත් කරන්න බැරි දෙයක් නෑ. අනිවාර්යයෙන්ම කරන්න මම හිතනවා කරන්න පුළුවන් කියලා. මොකද එතෙන්දී දැන් අපි සමහර වෙලාවට දැන් අපිට තියෙන දැන් අපි ඔය කියන සීමාවල් බන්ධන බිඳගෙන අපි ඉස්සරහට යන්න වෙනවා. සමහර වෙලාවට දැනට يعني දැන් අපිට නොලැබෙන සමහර තාක්ෂණ දේවල් එහෙම නැත්නම් ලැබෙන වටපිටාවන් එහෙම නැත්නම් අපි හිතමුකෝ මානව සම්පත් සම්බන්ධව ඒ වගේ දේවල් අනිත් ආයතන වලට එහෙම නැත්නම් වෙන රටවල් වල ඒවා තියෙන්න පුළුවන්. නමුත් මම හිතනවා අපි එකම අරමුණකට ගියොත් එහෙම ඔය කියපු සන්නාම පරදවල අපේ සන්නාම ඉස්සරහට ලෝකෙම බබලවන්න පුළුවන් වෙයි කියලා. හොඳයි මේ වැඩසටහන නරඹන කෙනෙකුට හිතෙන්නට පුළුවන් ඔබත් එක්ක කතා බහ කරන්න ඕනේ නැත්තම් මේ ඔබේ නිෂ්පාදනය මිලදී ගන්න ඕනේ කියලා. එහෙම කෙනෙකුට උදව් කරන්නත් එක්ක අපි මතක් කරමුද ඔබව සම්බන්ධ කරගන්න පුළුවන් දුරකථන අංකය. ඔව්. අවශ්‍ය ඕන වෙලාවක කතා කරන්න පුළුවන් අපේ ප්‍රධාන කාර්යාලය බම්බල පිටියේ තියෙනවා. ඒ වගේම අපේ සුගර් නිෂ්පාදනාගාරයේ හෝමාගම තියෙනවා. 0714 92283 කියන දුරකථනයෙන් ඕනෙම වෙලාවක පුළුවන් ඔබට සම්බන්ධ වෙන්න. 0714 92 52 83. හොඳයි මේ වැඩසටහන නරඹන කෙනෙකුට හිතෙන්නට පුළුවන් මං ව්‍යාපාරයක් ආරම්භ කරන්න ඕනේ. මමත් කැමති ඔබ වගේ පඩි ලබන කෙනෙක් නෙමෙයි පඩි දෙන කෙනෙක් වෙන්න. එහෙම කෙනෙකුට ඔබ මොනවද කියන්නේ? මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඕනෙම කෙනෙකුට ව්‍යාපාර ව්‍යවසායකයෙක් විදිහට බිහි වෙන්න පුළුවන්. එකම දේ අර කියන මූලික දේවල් මූලික අඩිතාලෙම කරගන්න ඕනේ. ඇත්තම දැන් ඒ වගේ අයට
මම උනත් උදව් කරන්න කැමතියි. ඕනෑම වෙලාවක මගේ දුරකථන අංකය තියෙනවා. ඒ දුරකථන අංකේ මාත් එක්ක සම්බන්ධ වෙන සම්බන්ධ වුණොත් මට පුළුවන් අපිට පුළුවන් ආකාරයේ උපදෙස් ලබා දෙන්න මෙන්න මේ මේ දේවල් කරන්න. මොකද සමහර වෙලාවට තාක්ෂණික කරුණු සමහර ලාවට ඒව ලබා ගන්න තැන් ගැන එහෙම ගැන අවබෝධයක් ලොකු ශ්‍රී ලංකාවේ ජනතාවට නැහැ. දැන් අපි තුමු කාර්මික සංවර්ධන මණ්ඩල තියෙනවා, ITI ආයතන තියෙනවා. ඒ වගේ ලංකාවේ නොයෙකුත් ආයතන තියෙනවා මේවා සම්බන්ධ වෙලා වැඩ කරන ආයතන. ඉතින් ඒ වගේ ආයතන ආයතන වලට පවා අපිට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් එතෙන්දි මම හිතනවා ඕනෙම කෙනෙකුට කතා කරන්න අපිත් සමග එකතු වෙන්න කතා කරලා අපිට පුළුවන් ඒක මේ මුදල් යන වැඩක් නෙමෙයි අපි නොමිලේ කරන දෙයක්. ඉතින් ඒක අපිට පුළුවන් අපි පුළුවන් ආකාරයෙන් අපි ඒ උදව් කරනවා. හොඳයි. ඔබේ අනාගත බලාපොරොත්තු මොනවද? ඕනෙම ව්‍යවසායකයෙකුට බලාපොරොත්තු නැත්තම් goals ඉලක්ක තියෙනවා. අපි මතක් කරමු ඔබේ අනාගත බලාපොරොත්තු. අතරම දැන් මේ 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 business model එකේ ඉදිරියට යනකොට ඉදිරියේ වෙනස් දේවල් උදාහරණයක් විදිහට දැන් අපි සිගිනි කැට නිෂ්පාදනයේ නොයෙකුත් වෙන වෙනස් වෙනස් විදි ඉස්සරහට අපි ඉදිරියට අරගෙන යනවා. ඊට අමතරව දැන් අපි දැනට මේ දවස්වල අපි පරීක්ෂණ කරගෙන යනවා පසු අස්වනු හානිය පිළිබඳව අපි කොහොමද අලුතෙන් කියන්නේ අස්වනු හානි නොවි ගොවියාවත් රැකගෙන අපි ශ්‍රී ලංකික ජනතාවට දේශීය නිෂ්පාදන අපි ලබා දෙන්නේ කියලා ඒ පරීක්ෂණ කටයුතු කරනවා. ඉතින් අපි නොදුරු දිනයක දැන් අනිවාර්යයෙන්ම ඒ වගේ නිෂ්පාදනත් එක්ක අපේ තවත් ඉදිරි ව්‍යාපාරත් එළි දක්වන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. අපි සූදානම් වෙන්නේ අද දවසේ උදායිරේ සහෘදයා විශේෂාංගයෙන් සමුගෙන යන්න. අද වැඩසටහනට අපි ආරාධනා කරේ ලංකාවේ ව්‍යවසායකයෙකුට. ඔහු ලංකාවේ ව්‍යවසායකෙක්. ඒත් එක්කම බොහොම අපූරු නිෂ්පාදන පෙළක් ඔබට තිළිණ කරන කෙනෙක්. ඔන්න ඔබ සුපිරි වෙළඳ සැලකට නැත්නම් වෙළඳ සැලකට ගියාම රූබික් සීනි කැට කියන නිෂ්පාදනය දැක්කොත් දෙපාරක් හිතන්නේ නැතුව මිලදී ගන්න. අපේ පොළවේ හැදෙන අපේ කෙනෙක් නිෂ්පාදනය කරන දෙයක් නිසා අපි ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. ඒත් එක්කම සුබ ප්‍රාර්ථනා කරනවා ඉදිරි බලාපොරොත්තු වෙනුවෙන්. අයිබෝවන්. බොහොම ස්තුතියි දලශි.